අර විරුද්ධ පක්ෂයේ අය අගමැතිතුමා කවුද කියලා අහනකොට මට නිකන් හිතෙනවා කියන්න අනේ දෙයියනේ උඹලගේ අගමැතිතුමා කොහෙන්ද පත් කරේ කියලා. එයාලාද පත් කරේ? ඒවා බලව්වෙම තීරණය කරගෙන ආපු නම් නේද? ඡන්දයකින්ද පත් කරන්නේ? අපි කියන්න ලැහැස්ති බය නැතුව. එක්සත් ජාතික පක්ෂයේ සදිත් ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වුණාම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 120 ගානක් පත්වේ UNP. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු තමයි රටේ ජනතාව ජනවර්ම නියෝජනය කරන්නේ පාර්ලිමේන්තුවේ. ඒ ජනවර්ම මිනිස්සු තෝරන අගමැතිවරයා තමයි අපි මේ රටට දෙන්නේ. දක්ෂම එක්කෙනා තමයි අපි දෙන්නේ. අපි බය නැහැ ඒක කියන්න. අපි මිනිස්සු අතරින් තෝරපු ජනාධිපති අපේක්ෂකයා දුන්නනම් අපි මිනිස්සු අතරින් තෝරන අගමැතිවරයා දෙන්න අපි ලැහැස්ති. අපි බය නැහැ ඕවට. නමුත් අරගොල්ලන්ට කියන්න පුළුවන්ද මිනිස්සු ඉල්ලපු දෙයක් දුන්නද කියලා? ජනාධිපති අපේක්ෂකයා තෝරන්නේ කාල්ටන් වලව්වේ. කතානායකත් තෝරගෙන ඉවරයි. මුදල් ඇමතිවරයත් තෝරගෙන ඉවරයි. අර රාජපක්ෂ, මේ රාජපක්ෂ, තව රාජපක්ෂයක්, තව රාජපක්ෂවරයෙක්. එතනින් එහාට ලෝකයක් නැහැ. අගමැති පුටුවේ වාඩි වෙන්න සුදුසු එක්කෙනා ඉස්මතු වෙයි. ඒක මිනිසුන්ට අයිතියක් තියෙනවා ඒක තෝරන්න. අපි ලැහැස්ති ඒක දෙන්න. මම අහන්නේ ඒගොල්ලෝ ලැහැස්තිද ඒක දෙන්න?